Hey guys, welcome back to my channel. ඉතින් මම අද ෂෙයා කරන්නේ අපි මැලේසියා ගියපු දවස් 8ක ට්‍රිප් එකට මමගේ බෑග් එක කොහොමද පැක් කරගත්තේ කියලා. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම මුලින්ම කරේ වෝඩ්‍රොබ් එකකින් ඒ දවස් ටිකට අඳින ඇඳුම් ටික වෙන් කරගෙන ළඟට ගත්ත එක. ඉතින් මම මෙන්න මේ වගේ තමයි මගේ ඇඳුම් ටික පැකින් වලට ලෑස්ති කරගත්තේ. ඇත්තටම සාමාන්‍ය විදිහට නමනවට වඩා මේ විදිහ මාර ලේසි එකක් තමයි බෑග් එකේ ඉඩ යන ප්‍රමාණය අඩුයි. අනිත් එක මට බෑග් එක ඕපන් කරපු ගමන් මට තියෙන ඇඳුම් මොනවද කියන එක පේනවා. එතකොට ටක් ගාලා අවශ්‍ය ඇඳුම් අරගෙන අඳින්න පුළුවන්. ඉතින් මම අරයන් ලොන්ග් ඩ්‍රෙසස්, ටී-ෂර්ට් ඩ්‍රෙසස්, ඒ වගේම ෂෝට් ඩ්‍රෙස් ඔක්කොම මේ විදිහට තමයි නමාගත්තේ. ඉතින් මේ තියෙන්නේ මම ටික දවසකට කලින් ෂීන් එකෙන් කරපු ඕඩර් එකක්. මෙතන ගොඩක් තියෙන ස්විම් සූට්, ඒත් එක තව එක කැප් එකක් තියෙනවා මට ලංකාවෙන් හොයාගන්න බැරි වුණ විදිහේ. ඒක පොඩ්ඩක් අර අවුවේ යනකොට මුණ වැඩිපුර කවර් වෙන විදිහේ කැප් එකක්. මේ තියෙන්නේ කැප් එක. මේක ඇරෙන්න අනිත් තියෙන ඔක්කොම ස්විම් සූට් බීච් වෙයා තමයි. ඉතින් මම මේ ටික ඔක්කොම වොෂ් කරලා මගේ බෑග් එකට ඇඩ් කරගන්නවා. මම මුලින්ම බෑග් එකේ මේ පැත්තේ මගේ ටී-ෂර්ට් ඩ්‍රෙසස්, ටී-ෂර්ට්ස් ටික දාගත්තා. ඊට පස්සේ බෑග් එකේ අනිත් පැත්තෙන් මගේ ඉතුරු ඩ්‍රෙසස් ටික දාගත්තා. මේ මගේ ෂර්ට්ස් ටිකක් තමයි දාගන්නේ. ඇත්තටම මම ෂර්ට්ස් 3-4ක් වගේ තමයි අරගෙන යන්නේ. එතකොට ඊට එහා පැත්තෙන් මගේ ෂෝට්ස් ටික දාගන්නවා. මම ෂෝට්ස් 4ක් ගත්තා. එකක් ඇක්ටිව් වෙයර් ටයිප් ෂෝට් එකයි, ඩෙනිම් ෂෝට්ස් දෙකයි, තව බ්ලැක් ෂෝට් එකක්. මේ මම දාගන්නේ මගේ ස්විම් සූට්ස් ටික. මම ඔක්කොම ගත්තේ 2 පීසස් විදිහට. එතකොට එක පීස් එකක් මම මේ විදිහට ෂීන් බෑග් එකකටම දාගන්නවා. මේ මගේ වෙනම දාගන්නේ අපි වෝටර් පාක් එකට යන්න ඉන්නවා. ඒකට අඳින ස්විම් සූට් එක තමයි මම මේ දාගත්තේ. 2 pieces set වල ඉතුරු ටික මම මේ වගේ වෙනමම දාගන්නවා. දැන් මේ දාගන්නේ මගේ cover ups දෙකක්. ඒත් එක්ක මම shawl දෙකක් cover ups විදිහට use කරනවා. ඒ දෙකත් මම දාගන්නවා. ඊට අමතරව අනිත් දවස් වලට මම shirtsම තමයි use කරන්නේ සාමාන්‍යයෙන් beach එකට යනකොට. මේ තියෙන්නේ මගේ ලෝරියල් එකේ hair mask එකයි conditioner එකයි. ඉතින් මම ඒ දෙක මේ වගේ travel size bottles වලට දාලා අරගෙන ගියා. මේ trip එකේදී අපි ගොඩාක් beach ගියා, pool ගියා. ඉතින් අනිවාර්යෙන් මේ වගේ තැන්වලදී කොණ්ඩේ සවුත් වෙනවා. අනික මම දැන් සති 2කට 3කට විතර කලින් රීබෝන්ඩින් එකක් කරගත්තා. ඉතින් මම අනිවාර්යෙන් කොණ්ඩේ පරිස්සම් කරගන්න ඕනේ. ඉතින් ඒ නිසා මම මේ වගේ hair mask එකයි conditioner එකයි අරගෙන ගියා. hair mask එක ගැන කිව්වොත් එහෙම hair mask එක සාමාන්‍යයෙන් use කරන්න ඕනේ සතියකට සැරයක්. හැබැයි මම beach හරි pool හරි ගිහිල්ලා මගේ hair එක ගොඩක් dry වෙලා වගේ නම් මම හැමදාම වගේ hair mask එකත් use කරා conditioner එකක් වෙනුවට. ඉතින් ගොඩක්ම අපිට හොටෙල්ස් වලට ගියාම shampoo conditioner කියන එක හම්බ වෙනවා. හැබැයි මට conditioner එක නම් සාමාන්‍යයෙන් හොටෙල්ස් වල දෙන ඒවා සමහර වෙලාවට හරියන්නේ නැති වෙනවා. ඉතින් මම මේ වගේ අරන් ගියපු එක සෑහෙන ප්‍රයෝජනවත් වුණා.
මේ තියෙන ෆේස් වොෂ් එක ඉතින් මම ෆේස් වොෂ් එක වගේ පොඩි දේවල් වලින් හැමදේම වගේ අරගෙන ගියා මේ වගේ ට්‍රැවල් සයිස් බොටල්ස් වලට දාලා. ඉතින් සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන් අනවශ්‍ය බරක් නේ කියලා. ඔව් ඉතින් ඒක එක එක්කෙනාට වෙනස් වෙනවා. මොකද මගේ ස්කින් එක හරි සෙන්සිටිව් ස්කින් එකක්. අනික අපි මේ ට්‍රිප් එක පුරාවටම සන්බර්න්ස් වෙන්න පුළුවන්. ඉතින් එතකොට ඇඟට පහසුයි Tamanට පුරුදු දෙයක් තිබුණා. ඉතින් මම මේ වගේ ඔක්කොම වගේ පොඩි බොටල්ස් වලට දාලා අරගෙන ගියා. මේ තියෙන්නේ මගේ රෝස් වෝටර් එක. ඉතින් ගොඩක් අය අහලා තිබුණේ මම ස්කින් එකට මොනවද යූස් කරන්නේ කියලා. මම රෝස් වෝටර් එක සෑහෙන කාලෙ ඉඳන් යූස් කරන එක. ඉතින් මේ තියෙන ඩර්මා ප්‍රෝ එකේ රෝස් වෝටර් මම මේ වගේ ස්ප්‍රේ බොටල් එකකට දාලා සාමාන්‍ය වොෂ් කරාට පස්සේ මුන්ට ස්ප්‍රේ කරනවා. සල්ලෝ කිව්ව ටෝන් එකක් විදිහට රෝස් වෝටර් එක යූස් කරනවා. මේ තියෙන්නේ මගේ බොඩි වොෂ් එක. ඇත්තටම බොඩි වොෂ් නම් අරන් යන්න ඕනේ නැහැ. මොකද මට ටෝන් එකක් යූස් කරන්න පුළුවන්. එතකොට බොඩි වොෂ් එක අරගෙන යන්නේ ඇත්තටම අපි කාලාලම්පුර වල ඉන්න අන්තිම දවස් දෙකේ අපාර්ට්මන්ට් එකක් දාලා තියෙන්නේ. ඉතින් මට ෂුවර් නෑ අපාර්ට්මන්ට් එකේදී මේ වගේ හම්බ වෙයිද කියලා. ඒ නිසා මම කොකටත් ටිකක් පොඩි බොටල් එකකට දාලා අරගෙන යනවා. මම මේ වගේ මේ ඔක්කොම ටික සිප්ලොක් බෑග් එකකට දාගන්නවා. මෙතන තියෙන මගේ ෆේස් වොෂ් එක, කන්ඩිෂනර්, හෙයා මාස්ක් එක, රෝස් වෝටර් එක සහ බොඩි වොෂ්. ඒත් එක්කම මගේ බොඩි ලෝෂන් එකයි ඉන්ටිමේට් වොෂ් එකයි ඒකටම දාගන්නවා. ඊට පස්සේ මම රෙඩි කරගන්නේ මගේ මේකප් පවුච් එක. ඒකට මගේ ඩේ ක්‍රීම් එක, ෆවුන්ඩේෂන් ක්‍රීම් එක, ෆවුන්ඩේෂන් ලික්විඩ් එක, මොයිස්චරයිසර් පවුඩර් එක, අයිෂැඩෝ පැලට් එක, පර්ෆියුම් එකක්, ඒත් එක්කම සන් ක්‍රීම්, අනිත් පොඩි තියෙන ලිප්ස්ටික්, ලිප් ලයිනර්, ලිප් බාම්, ඒ වගේ ඒවත් එක බ්‍රෂ් එකක්, අනිත් එක ස්පෙෂලි කියුටෙක්ස් එකක් අරගෙන යනවා. මම මගේ වැනිටි කිට් එක දාගත්ත බෑග් එක වෙනමයි මේකප් පවුච් එකයි මේ විදිහට දාගන්නවා. මේ අරන් යන්නේ මගේ ජුවලරි ටිකක්. ජුවලරි කිව්වට මෙතන ගොඩක් තියෙන ඉයරින්ග්ස් එහෙම. මම ගොඩාක් වෙලාවට ජුවලරි දාන කෙනෙක් නෙවෙයි. ඉතින් කෝකටත් කියලා අරගෙන යනවා. මේ අරන් යන්නේ මගේ ස්ලිපර්ස්. මම මෙතන හීල්ස් පෙයර් එකයි, බ්ලැක් පෙයර් එකක් and බීච් දාන තව පෙයර් එකක් අරන් යනවා. ඒත් එක්ක මම වයිට් ෂූස් දෙක එයාපෝට් යනකොටම දාගෙන යනවා. ඉතින් මේක තමයි මම බෑග් එකේ පරිස්සම්ම කරපු දේ. මම මේක ගත්තේ මගේ හස්බන්ඩ් බර්ත්ඩේ ගිෆ්ට් එක විදිහට. මේක මං චමත්කයකින් ගත්ත සිල්වර් චේන් එකක්. ඉතින් කොහොම හරි මේ වීඩියෝ එක දානකොට මං හස්බන්ඩ්ට මේක දීලා, ඒ නිසා ප්‍රශ්නයක් නැහැ. ඉතින් බලන්නකො මෙන්න මේ වගේ තමයි සිල්වර් චේන් එක. චේන් එකයි බෑග් එකයි මං වෙන වෙනම තමයි අරගෙන ගියේ. මොකද එකට දාගෙන ගියොත් අහු වෙන නිසා. මම චේන් එක මගේ ජුවලරි දාපු පොකට් එකටම දාගෙන බෑග් එක මගේ එක්ස්ට්‍රා බෑග් අරන් යන පොකට් එකට දාගත්තා. ඉතින් ඔන්න ඔහොම තමයි මම මගේ මේන් ලගේජ් එක පැක් කරගත්තේ. ඊළඟට මම අරන් ගියේ මේ වගේ චූටි බෑග් එකක් විතරයි. මම හෑන්ඩ් ලගේජ් එකක් වෙනම අරන් ගියේ නැහැ. මොකද මට අරකට මගේ බට්ටි ඔක්කොම පැක් කරගන්න පුළුවන් වුණා. ඒත් එක්ක මම මැලේසියාවදී shopping කරන ඒවත් එක්ක බලලා වෙන ලගේජ් එකක් ඕනේ වුණොත් හෑන්ඩ් ලගේජ් එකක් විදියට අරගන්න තමයි මගේ අයිඩියා එක තිබුණේ. මම මේ බෑග් එකේ ලොකු කම්පාර්ට්මන්ට් එකට මුලින්ම දාගන්නේ ඉන්ටිමේට් වයිප්ස් and wet wipes. ඔයා travel කරන ගර්ල් කෙනෙක් නම් trust me අනිවාර්යයෙන්ම ඉන්ටිමේට් වයිප්ස්, wet wipes, tissues අරගෙන යන්න. මොකද හැමතැනම අපිට අවශ්‍ය ඕන පහසුකම් නැහැ. ඉතින් අපි දැනගන්න ඕනේ මුලින්ම හැම දෙයකටම රෙඩි වෙලා යන්න. ඊළඟට මම අරගෙන යන්නේ මගේ ටූත් බ්‍රෂ් එකයි ටූත් පේස්ට් එකයි. මම ඒක මේ වගේ සිප්ලොක් බෑග් එකකට දාලා අල්ලකු කම්පාර්ට්මන්ට් එකටම දාගන්නවා. ඊළඟට මම දාගන්නේ මගේ ෆෝන් චාර්ජ් එක. හදිසියේදී එයාපෝට් එකේදී වගේ චාර්ජ් කරගන්න පුළුවන් වෙයි කියලා හිතලා මම මේ බෑග් එකටම දාගන්නවා. සැනිටයිසර්, මගේ පර්ස් එක,
ඒ දේවල් තමයි මම මේ ලොකු කම්පාර්ට්මන්ට් එකට දාගත්තේ. බෑග් එකේ ඉස්සරහා තියෙන මේ පොඩි පොකට් එකට තමයි මම මගේ පාස්පෝර්ට් එක, වැක්සින් කාඩ් එක සහ මාස්ක් එකක්, ඒ වගේම මගේ එයාපොඩ්ස් දාගන්නේ. මේ මගේ අයි මාස්ක් එක, මම ඒකත් මේ විදිහට බෑග් එකට දාගන්නවා. බෑග් එකේ ඉස්සරහා තියෙන චූටි පොකට් එකකට මම මගේ පවුඩර් එකයි ලිප්ස්ටික් එකකුයි දාගන්නවා. ඒත් එක්කම මේ වගේ ට්‍රැවල් සයිස් පර්ෆියුම් එකක් මේ වගේ දාගන්නවා. බෑග් එක පිටිපස්සා තියෙන චූටි පොකට් එකට මම මේ වගේ ඊනෝ එකයි එක්සෙල් එකයි පොඩි බාම් එකකුයි දාගන්නවා. ඔන්න ඔහොම තමා මැලේසියා ට්‍රිප් එකට මම මගේ බෑග්ස් දෙක රෙඩි කරගත්තේ. එහෙනම් අපේ ට්‍රිප් එකේ අලුත් වීඩියෝ එකකින් එනකම් බයි බයි ගයිස්.